මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔන්නම කෑමක් YouTube channel එක තුලින් ලුණු කොළ තෙල් දාන්නේ කොහොමද කියලා. අපි මේවා සෝදලා කපා ගමු. ලුණු කොළ ටික සෝදලා අපි කපා ගත්තා. ඊට පස්සේ ඔයාලා ගන්න මේකට කරපිංචා ටිකුයි, තක්කාලි, උඹල කඩයි, කෑලි මිරිස්, කහ ලුණු. ওই ටික තමයි අපිට ඕනි කරන්නේ. තව පොල් තෙල් ඕනි මේක ටෙම්පරාදු කරගන්න ඕනි හින්දා. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඔයාලට මේකට උඹල කඩ වෙනුවට කරවල දාගන්නත් පුළුවන්, හාල් මැස්සෝ දාගන්නත් පුළුවන්. මම මේකට දාලා තියෙන්නේ උඹල කඩ. ඔයාලා මේකට ලුණු දාගන්න එපා. ලුණු මේ කොළනේ අපි හදන්නේ ඒ හින්දා ලුණු දාගන්න එපා. අපි දැන් චාර්ජ් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගන්න හදන්නේ. තෙල් ටිකක් වෙන්න අපි දාගමු. ඔයාලා මේ ටික ඔක්කොම එකට එකතු කරගෙන කහ ටිකකුත් දාලා ඒකටම ලුණු ටිකකුත් ඒකටම දාගන්න. ඔක්කොම ටික එකතු කරලා කවුලම් කරගන්න. දැන් අපි මේක තෙලට දාගමු. මෙතනට දාගෙන මේක මෙන්න කවලම් කරගන්න. මේක ටිකක් වෙලා තැම්බුණාට පස්සේ අපි කෑලි මිරිස් කුණු ටික එකතු කරගමු. දැන් මෙහෙම ඔයාලා කවලම් කරගන්න. දැන් ලුණු කොළ ටික හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ ගෙදරදී හදලා බලන්න. දැන් මම ඩිපෝස් කරගන්න හදන්නේ. ඔයාලත් මෙහෙම ගෙදරදී ලුණු කොළ ටෙම්පරාදුවක් හදලා බලන්න. හරිම රසයි. ඔයාලා මගේ ඕනම කෑමක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.